සුබ සන්ධ්‍යාවක්. දැන් වෙලාව කීයද? ඔව් එක හතේ වෙලා. 2:04 මේ වොච් එක ඔෆ් වෙලා තියෙන්නේ. 2:46 වෙලාව. දැන් ඉන්නේ නන් පේරියල් වලට යන මාර්ගයේ අතර මං හිතන්නේ මෙතන නේ සුරතලියල්ල කියන්නේ මෙතන නේද? සුරතලියල්ලද? නෑ මේක බේකර්. ඈ? බේකර් සැල්ල. ආ මේක බේකර් සැල්ල. දැන් ඉන්නේ බේකර් සැල්ල ගාව. තව මෙතන ඉඳලා කිලෝමීටර් 7ක් තියෙනවා බේකර්ස් බෙන්ඩ් එක. ඒ කියන්නේ අපි නන් පේරියල් වත්තේ මුදුනට යනවා කිලෝමීටර් 7ක් තියෙනවා. ඇත්තට අපි ආවේ පොඩි වාහනේ ආවේ. ඉතින් ඒක නිසා මේ උඩට යන්න අමාරුයි. මෙතන ඉඳලා යනවා නම් ඉතින් සෆාරි ජීප් එකක් ගන්න ඕන උඩට යන්න. මොකද පාත වාහන වල යන්න අමාරුයි, යට වදිනවා කියනවා කට්ටිය කියන්නේ. දැන් අපි වාහනයක එන්න කියලා තියෙන්නේ මෙතන ඉඳලා. මොකද අපේ වාහනයක් මෙතන නම් ආවා. දැන් මෙතනින් පස්සේ අපි යනවා මේ සෆාරි ජීප් එකක් අරගෙන උඩට යනවා. මොකද මෙතනින් එහාට පාර පොඩ්ඩක් මේ පොඩ්ඩක් නේ සාමාන්‍ය පාර හොඳටම සවුත් වෙලා තියෙන්නේ. මේ අපි උඩට ගිහිල්ලා බලමු කොහොමද විව් එක කියලා. එහෙනම් උඩ හම්බෙමු.